डॉलर समग रन मिलात इहलट डॉलर रुपियाल तुनसी विसितुनाय सत विसिपहा दक्वा रुपियाल कीन इहले एद्दी लंकाव तुल रन मिल पेर सतीर सापेक्षव रुपियाल 1500 कीन पमन इहले अविल्ला तीनो एतुलदी कैरेट 22 रन पावमक अद दिने रुपियाल 159000 कट तीरने वेद्दी कैरेट 24 रन पावमत रुपियाल 174000 दक्वा इहले यनवा ई वगेम अद दिने कैरेट 21 रन पावम रुपियाल 152000 कट तमाई तीरने वे तिबेन्ने අවසාන වශයෙන් කැරට් 18 රන් පවමක් රුපියල් 130000කට වෙළඳපොළ තුල තීරණය වෙද්දී ඔබේ පරණ රත්තරන් වලට ලැබෙන අගයත් රුපියල් 3000කින් පමණ ඉහළ දැමූ බවයි හෙටි වීදිය රන් ආභරණ අලවිකරුවන්ගේ සංගමයෙන් අපට ලබා දුන් තොරතුරු අනුව සඳහන් වෙන්නේ එයයි දැනට ලංකාවේ රන් මිලේ තත්ත්වය මේ දිනවල ඩොලරය ඉහළ යාමට සාපේක්ෂව රන් මිලත් ක්‍රමයෙන් ඉහළ යන තත්ත්වයක් ඒ වගේම මේ සඳහන් කරන අගයට ඔබ රන් බාණ්ඩ හදාගනිද්දී හැදුම් කුලියද එකතු වෙන බවත් දැනුවත් කරනවා. එයයි දැනට තත්ත්වය. හෙට දිනේ යලිත් රන් මිල සමග එකතු වෙමු. ඔබට ජය.